ප්‍රී ස්කූල් ටීචර් YouTube චැනලය වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද බබාලට මං මේ අරගෙන එන්නේ අපි කන බත් හැදෙන හැටි වීඩියෝ එකේ හතරවෙනි කොටස. ඔයාලට පේනවද මේ ගොවි මහතුන් මොනාද කරන්නේ කියලා? මේකට කමත් භාෂාවෙන් කියන්නේ නම් පෝරු ගානවා කියලා. ඉතින් කලින් හාලා මඩ කරගත්ත පස නැවත එක මට්ටමකට සකස් කිරීම තමයි මේ ගොවි මහතුන් මේ කරන්නේ. ඊට පස්සේ තමයි එයාලා වී බීජ ඉසලා හෝ ගොයම් පැළ මගින් හෝ පැළ කරනු ලබන්නේ. ඉතින් පුංචි ඔයාලට මේ සජීවී අත්දැකීම් ලබා ගන්න බැහැනේ. හැම පැත්තෙම කුඹුරු නැහැනේ. ඉතින් ඒක නිසා තමයි මම මේ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ. ඉතින් දැකලා නැති දකින්න ආස ඒ වගේම තමයි මේ ගැන ඉගෙන ගන්න කැමති පුංචි ඔයාලා වෙනුවෙන් තමයි අද මේ වීඩියෝ එක මං කළේ. ඉතින් බලන්නකෝ මේ ගොවි මහතුන් පෝරු ගාන හැටි. ඉතින් පුංචි ඔයාලා පෝරු ගාන හැටි බැලුව නේද? තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. බයි බයි.